අයිබෝවන් කියලා පිළිගන්නවා අපේ Shera Shena YouTube channel එකේ videos බලන ඔයගොල්ලෝ හැම දිනවම. ඉතින් අපේ channel එකේ දෙවනි වීඩියෝ එක. ඒ කියන්නේ ඩුබායි ගමනේ පළවෙනි එපිසෝඩ් එක ඔයගොල්ලෝ බලලා තිබුණා, like කරලා තිබුණා, comment කරලා තිබුණා, ඒ වගේම තමයි subscribe කරලා තිබුණා. ඉතින් මේ හැම දෙයකටම ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් මේ අපේ ඩුබායි ගමනේ දෙවනි එපිසෝඩ් එක මේකත් බලන්න, රස විඳින්න, හිතන දේවල් comment කරන්න, like කරන්න, subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා ඔයගොල්ලෝ හැම දෙනාගෙම. ඉතින් අපි මේ දෙවනි එපිසෝඩ් එක දාන්නේ subscribe 76ක් තියෙනකොට. ඉතින් ඒ subscribe කරලා තියෙන 76 දෙනාට ගොඩක් ස්තුතියි. ඉතින් අනිත් හැමෝගෙම ඉල්ලනවා වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. subscribe කරලා support එකක් දෙන්න. ජය වේවා. Serendia anda be. Seren bhuta natan. Eh amaruda? Awanagin. ඔන්න ඔය විදිහට ඉතින් අපි නාලා කාලා පිස්සු කෙලලා පාරට බැස්සා ඩුබායි සිටි එක පැත්තට යන්න. ඉතින් අපි ඉන්න තැන ඉඳලා ඩුබායි සිටි එකට යන්න සාමාන්‍යයෙන් පැයක් විතර යනවා. ඉතින් අපි පිටත් වුණා. දන්නේ නැහැ යන්නේ කොහොමද කියලා. හොයාගෙන යන ගමනක් බලමු කොහොමද යන්නේ කියලා. යාව ඩුබායි බල වීඩියෝ තමයි දාලා දෙන්නේ තාත්තේ. ඔන්න නැදී. අපි ආව ඩුබායි. දැන් මේ ඩුබායි මෝල් එකට යන ගමන හරියටම දන්නේ නැහැ කොහෙද තියෙන්නේ මොනවද කියලා. හොයාගෙන යනවා. අපි බලමු. දන්නේ නැහැ. යන සල්ලි ගෙව යනවා. යන්න පුළුවන් මේ ආපෝ යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. බලමු. අපි යනවා. Dubai ඇවිල්ලා Dubai ඇවිල්ලා පෙට්ටි කඩේකින් දෙවනවා. ඉතින් අපි දෙන්න ඩුබායි මෝල් එකට ඇවිල්ලා වෙන ලෝකයකට අතෑරලා දාපු පිටසක් වල ජීවියෝ දෙන්නෙක් වගේ ඔළුව හැරෙන පැත්තට ඇවිද්දා අගක් මුලක් කොහෙද තියෙන්නේ කියලා හිතාගන්න බෑ. ඒ තරම් විශාල තැනක් මේක. ඇත්තටම දවසකින් ඇවිදලා ඉවර කරන්න බෑ. ඒ තරම් දේවල් තියෙනවා මේකේ බලන්න. අතේ සල්ලි තියෙනවා නම් බඩු තියෙනවා ඕන තරම් ගන්න ඕන જાතියක්. කෑම බීම ඕන තරම් තියෙනවා. බ්‍රෑන්ඩඩ් හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඩුබායි ආපු කෙනෙක් අනිවාර්යෙන් එන්න ඕන තැනක් තමයි ඩුබායි මෝල්. බලන්න දේවල් ගොඩක් තියෙනවා. අපි ඉන්නේ ඩුබායි මෝල් එකේ ඇවිද්දා එක තැන්වල ආර් බියර්ලින් මිනිස්සු පයින් දැනටත් ගියා. හොඳ වීඩියෝ එකක් ගන්න අමතක වුණා.
දැන් අපි ආවා මේ තැනකට කඩේකට මේ දින්නේ ආව පැත්තේ යනවා අයිස්ක්‍රීම් කඩයක්. ඒකේ ග්‍රෑම් 100ක් රුපියල් ග්‍රෑම් 100ක් කීයද මන්ද කියලා කිව්ව රුපියල් නෙමෙයි. ග්‍රෑම් 100ක් ඇතිකෙන්න දාගන්න කිව්වා. ඉතින් ඒකට දාගත්තා වෙන ගොඩක් මේ. කොහමරි දිනාම් 30 ගානක අයිස්ක්‍රීම් උයි රටින්දි පළතුරු රටින් වලින් දාගත්තා. ඉතින් අපි කනවා ඉතින් ඔහොම තමයි ඉතින් ආතල් ලැබෙන්නේ. හොඳයි. සෙනග ඉන්න කන බැලෙන්නේ. අපි යනවා අහපව් අජ්මාන් වලට ඩුබායි වල සිට ආයෙ හෙට තමයි එන්නේ. ආයෙ හෙට පැමිණෙනවා. හෙට නෙමෙයි ආයෙ ඉන්න හැමදාම ඩුබායි තමයි ඉන්නේ අජ්මාන් වල වැඩන්නේ. ओके मैं समझ गया आपकी बात आप एक काम හරි. අපි හෙට එනවා හෙට හම්බෙමු අපි. සෝරි. ඩවුටින් හැප්පෙනවා. අපි හෙට හම්බෙමු. දැන් ඉතින් යනවා. मैं मूव करे ने लिया लगा फोटो करता එතකොට ඇක්වේරියම් එකට ෆොටෝ ගත්තා අපි දාන්න ඇක්වේරියම් එකට යන්න සල්ලි මදි වුණා ඇක්වේරියම් එක යන්න බලාපොරොත්තු වෙන හෙට අනිත් දවසක මේ දෙපැත්තේ ඉන්නේ අපිට සෙන්ට් ටිකුනවා බලහත්කාරයෙන් කතා කරලා සෙන්ට් දෙන්න හදනවා සෙනරීටා මාගරීටා කිව්වා මෙයාට හරි එහෙනම් ජය වේවා ඔන්න ඔය විදිහට තමයි අපි ඩුබායි සිටි එකට ගිය පළවෙනි දවසේ ඩුබායි මෝල් එක ඇතුලේ ගත වුණේ. ඉතින් ගොඩක් දේවල් බලන්න හම්බුනේ නෑ. මොකද අපි පරක් වෙලා ගියේ. ගොඩක් වෙලා තිබුණේ නෑ. ට්‍රේන් එකට පරක් වෙන හින්දා ඉක්මනට යන්න වුණා. ඉතින් අපි ආයෙ පාරක් ඩුබායි මෝල් එකට ගියා. ඒ වගේම තමයි බර්ජ් ඛලීෆා බලන්න ගියා. ඒ වීඩියෝස් අපි ඊළඟ එපිසෝඩ් එකෙන් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ වීඩියෝස් බලන ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ආදරෙයි. ඉතින් ඉල්ලනවා කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. සපෝට් එකක් දෙන්න. ඒ වගේම තමයි subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් අපේ Shera YouTube channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න. එහෙනම් ජය වේවා.